කටර් රාජ්‍යයේ බලශක්ති කටයුතු පිළිබඳ රාජ්‍ය අමාත්‍ය සාඩ් ෂෙරීඩා අල්කාබි මහතා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී මෙහිදී ප්‍රථමයෙන් කටාර් රාජ්‍යයේ අමාත්‍යවරයා විසින් ඉකුත් ජනාධිපතිවරණයේදී ලබාගත් ජයග්‍රහණය පිළිබඳව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට සුබ පැතුම් එක්කලා. එමෙන්ම මෙම හමුවේදී සුනිත්‍ය බලශක්ති උත්පාදනයට විශ්වාසදායක ජාලයක් ස්ථාපනය කිරීම සඳහා ශ්‍රී ලංකාවට සහාය වීමට කටාර් රාජ්‍ය සිය කැමැත්ත ප්‍රකාශ කර තිබෙනවා. මේ සඳහා බලශක්ති ක්ෂේත්‍රයේ ඉහළ පෙළේ සමාගම් රැසක් එක්වනු ඇති. අදාළ යෝජනාව ක්‍රියාත්මක කිරීම වැඩිදුර සාකච්ඡා කිරීමට ශ්‍රී ලංකා පාර්ශ්වයෙන් විශේෂ නියෝජිතයෙකු නම් කරන ලෙසටද අමාත්‍යවරයා ඉල්ලා සිටියා. ඊට ප්‍රතිචාර දක්වමින් ජනාධිපතිවරයා සඳහන් කළේ කටාර් රාජ්‍ය යෝජනාව පිළිබඳ ඉදිරි කටයුතු සඳහා තම නියෝජිතයා වශයෙන් ජනාධිපති ලේකම් ආචාර්ය පී.පී. ජයසුන්දර මහතා නම් කරන බවයි. අදාළ කටයුතු සොයා බැලීමට ජනාධිපති ලේකම්වරයා දෝහා නගරයේ චාරිකාවකට එක්වන ලෙසටද කටාර් රාජ්‍යයේ අමාත්‍යවරයා ආරාධනයක් සිදු කළා. මෙරට අනාගත බලශක්ති අවශ්‍යතාවයෙන් 80% පුනර්ජනනීය බලශක්තියෙන් සපුරා ගැනීම මෙහි අපේක්ෂාව වෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර 100 TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.